අද 22 වෙනිදා පස්වෙනි මාසේ අද ජනරාජ්‍ය දිනය 1972 5/22 දිවංගත සිරිමා බණ්ඩාරනායක මැතිණි සමගි පෙරමුණ ආණ්ඩුවෙන් අපේ පක්ෂයේ නායිකාව තමයි පූර්ණ නිදහස මේ රටට අරන් දුන්නේ. මේ රටේ නිදහස අපි පැවැත්වුවට 1948 පෙබරවාරි 4, පෙබරවාරි 4 නෙමෙයි අපිට නිදහස ලැබුණේ 72 අද වගේ දවසක තමයි පස්වෙනි මාසේ නැත්තම් මැයි මාසේ 22 වෙනිදා තමයි මේ රටට සම්පූර්ණ නිදහස ලැබුණේ. ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමගි පෙරමුණ ආණ්ඩුවක් යටතේ තමයි මේ රටට ඒ නිදහස අරන් දුන්නේ. ඒ එක්කම මට කියන්න ඕන කතාව වාහන ආනයන අපනයන වුණාට හඳුන්නෙත්ති මන්ත්‍රීතුමාගෙන්ම හොඳ කතාවක් එළියට ආවා. මොකද්ද ඒ කතාව? අර්ජුනා මන්ත්‍රීතුමා අලිමංකඩ ලුණු දකුණට එවන්න එපා කියනවා කියලා. හරි. ඕක තමයි අපි කිව්වේ. ඈ දැන් මෙතන සුනිල් හඳුන්නෙත්ති මන්ත්‍රීතුමා ඇමතිතුමා අර්ජුනා කියපු අර්ජුනා හරි. ඕක තමයි අපේ රණවිරුව වුණේ. අර්ජුනාලා ඔය කරපු දේ තමයි රණවිරුව කරේ අපි. ඔය ලුණු නෙවෙයි එවන්නේ නැත්තේ. ලුණු විතරක් නෙවෙයි අපේ රටට නැති වුණේ. තව ටික දවසක් තිබ්බනම් 2009. අන්න ඒක පිළිගන්න දැන්වත්. දැන්වත් සොල්දාදුවෝ කියන්න එපා. දැන්වත් ජනාධිපතිතුමාට කියන්න ඒක පිළිගන්න කියලා. ඒක පිළි අරගෙන තියෙනවා රටේ ඇමති කෙනෙක්. ඇමති කෙනෙක්ගේ කටින් අද කියවුණා. අලිමංකඩ ලුණු දකුණට එවන්න එපා කියලා. නෑ මන්ත්‍රීතුමා ඔබතුමා කිව්වද නැද්ද වැඩක් නෑ. රටේ ඇමති කෙනෙක් නේ කිව්වේ. රටේ ඇමතිතුමා ලුණු භාරව ඉන්න කර්මාන්ත ඇමතිවරයා අලිමංකඩ ලුණු ලේ ආයතනයේ එතුමා යටතේ. මන්නාරම ලුණු ලේ ආයතනයේ එතුමා යටතේ. එතුමානේ වගකීමෙන් කිව්වේ ප්‍රභාකරන්ගේ නෙවෙයි වෙන්නේ නෑ දැන් කියලා. එතුමා දැන් මෙතන කියපු කතාව මම මේ කියන්නේ. ඉතින් ඒ නිසා මේ ඊයේ මෙතන ඇමති කෙනෙක් කතා කරා මේ උතුරේ යුද්ධය හරියට අපි දාගත්තා වගේ අපි මේ ජාතිවාදියෝ නෙවෙයි. අපි මේ යුද්ධේ පටන් ගත්තේ කතානායකතුමා ඇල්ෆ්‍රඩ් දොරේ අප්පා මැරුවේ අපිද? ඇල්ෆ්‍රඩ් දොරේ අප්පා මැරුවේ ප්‍රභාකරන්ලා. ඇල්ෆ්‍රඩ් දොරේ අප්පා මරලා පටන් ගත්ත යුද්ධේ නෙමෙයි. ඊට පස්සේ මොකද වුණේ? 83 ජූලි කලබල ඇති වුණා. මේ පැත්තේ මිනිස්සුන්ට කරදර වුණා. 86 ඊට පස්සේ ජේ.ආර් ජයවර්ධන වඩමරච්චි අවසාන මොහොත පෙනි පෙනි ජේ.ආර් ජයවර්ධන ආණ්ඩුව වඩමරච්චි අවසන් කරන්න යනකොට මොකද වුණේ? ඉන්දියාවෙන් ඇවිල්ලා බඩු දැම්මා. 87 රජීව් ගාන්ධි බලෙන් ආවා ලංකාවට. ඉන්දු ශ්‍රී ලංකා ගිවිසුම ගැහුවා. මේ රට ගිනි ගත්තා. අවශ්‍ය නැති පළාත් සභාවක් අපිට ගෙනත් දැම්මා. පළාත් සභා ක්‍රමයට කවුද විරුද්ධ වුණේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ JVP එකයි. පළවෙනි පළාත් සභාව ඡන්දෙ ඉල්ලුවේ නැත්තේ JVP ශ්‍රී ලංකායි. පළවෙනි පළාත් සභාවේ වර්ජනය කරේ JVP සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. පළවෙනි පළාත් සභාව. ඔය ඕනම පළවෙනි පළාත් සභාව පළවෙනි පළාත් සභාවේ JVP එකේ මන්ත්‍රීවරුයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුයි නියෝජනය කරාද? නෑ, අපි තමයි වර්ජනය කරේ පළවෙනි පළාත් සභාව. ඕගොල්ලෝයි අපි. පළවෙනි පළාත් සභාව. මොකද්ද වුණේ? ජේ.ආර් ජයවර්ධන ජනාධිපතිතුමාගේ ඇමතිවරු අයින් වුණා, බස් ගිනි ගත්තා, ඇඳිරි නීතිය අයින් වැටුණා. ඊට පස්සේ පළාත් සභා ක්‍රමයක් ගියා. ප්‍රේමදාස මොකද වුණේ? ප්‍රේමදාස මහත්තයා ගත්තා 89 ජනාධිපතිවරණේ පොරොන්දුව මොකද්ද? ප්‍රභාකරන්ලාට මොකද්ද කිව්වේ? ඉන්දියන් සාම සාධක හමුදා යවනවා කිව්වා. ඉන්දියන් සාම සාධක සාම ජේ.ආර් ගෙන ආපු ඉන්දියන් හමුදාව එතුමාගේම ජනාධිපති අපේක්ෂකයා නැත්තම් ජනාධිපතිවරයා ඉන්දියන් සාම සාධක හමුදාව යවුවා. ඉන්දියන් සාම සාධක හමුදාව විතරක් නෙවෙයි යවුවේ. කාලකදී කියනවා කොක්කු තුඩයි වලින් ආයුධයක් දුන්නා කියලා කිව්වා. ඒ කාලේ කියවුණානේ බ්‍රිගේඩියර් ජානක පෙරේරලා කොක්කු තුඩයි වලින් ආයුධයක් දුන්නා කිව්වා. ඊට පස්සේ මොකද වුනේ? 95යි 5. 95යි 5. මට හොඳට මතක දවසක්. මං පොලිස් ස්ථානයේ පුල්මුඩේ කුච්චවැලි උප්පුවැලි 95යි 5. උතුරු නැගෙනහිර පොලිසි කීයක් අත්අඩංගුවට ගත්තද? දන ගැස්සුවද? යටත් කරාද? අපි ප්‍රේමදාස ජනාධිපතිවරයා සුදු කොඩිය උස්සලා යටත් වෙන්න කිව්වා. ඒ මොකද්ද උනේ? අපේ රටේ හැම නායකයෙක්ම ත්‍රස්තවාදීන්ට දන නැමුවා නෑ කියන්න බෑ. අපි 1987 ත්‍රස්තවාදීන්ට දන නමලා ජේ.ආර් ජයවර්ධන ජනාධිපතිතුමා පළාත් සභා ක්‍රමය ගෙනාවා. 1989 ඉන්දියන් හමුදාව යවලා 95යි 5 උතුරු නැගෙනහිර තිබ්බ සියලු පොලිසි සුදු කොඩිය දාලා යටත් වෙච්ච පොලිසි දන ගහලා 675ක් මැරුවා. උතුරේ නැගෙනහිර දැන් උතුරටම යනකම් මායිමට යනකම් මැරුණා.. ඉතින් මොකද උනේ? ඊට පස්සේ 94 චන්ද්‍රිකා මැඩම් ආවා. ආයෙ සාගම සාකච්ඡා මේසෙට ගියා. ඒ වගේ ප්‍රතිඵල වුණාද? පළාත් සභා ක්‍රමය ප්‍රභාකරන් පිළිගත්තද? පළාත් සභා ක්‍රමයට එකඟ වුණාද? නෑ. ඒ විතරක්ද? ඊට පස්සේ 2002 රනිල් වික්‍රමසිංහ ආණ්ඩුවේ එරික් සෝල්හයිම් ආවා. ඈ ඊට පස්සේ අවුරුදු දෙකක් ගියා සාම සාකච්ඡා. ඒවා පිළිගත්තද? නෑ. ඊට පස්සේ මොකද වුනේ? 2005 4 මහින්ද රාජපක්ෂ ආණ්ඩුවේ මාවිල්ආරු අමුණ වහලා නැවත යුද්ධ පටන් ගත්තේ අපිද? අපිද මේ රටේ යුද්ධය ඉල්ලුවේ? කිසිම වෙලාවක අවස්ථාවක අපිට එහෙම කරන්න එපා. මේ ඊයේ ඇමති කෙනෙක් කියනවා උතුරෙන් හරියට අපි ගිහිල්ලා යුද්ධය ඉල්ලගත්තා කියලා. අපි යුද්ධයක් ඉල්ලුවේ නෑ. අපි ජාතිවාදී විදිහට සිංහල මිනිස්සු මනින්න එපා කවුරුත්. සිංහල මිනිස්සු කවදාකවත් බලෙන් ඉල්ලුවේ නෑ. අපේ නායකයෝ මැරුණා. රංජන් විජේරත්න මැරුණා පාරේ. සී.වී. ගුණරත්න පාරේ මැරුණා. කී දෙනෙක් මැරුණාද? ප්‍රේමදාස පාරේ මැරුණා. ප්‍රේමදාසන මොකද කරේ? ප්‍රේමදාස අවි ආයුධ දුන්නා කිව්වා. ප්‍රේමදාස ඉන්දියන් හමුදාව යවුවා. හැබැයි ප්‍රේමදාස ඉන්දියන් හමුදාව යවුවා කියලා මැයි පළවෙනිදා ප්‍රේමදාස ඉතුරු කරාද? ප්‍රේමදාස මැරුවා. ඒ වගේ රටේ නායකයෝ මැරුවා. දහස් ගණන් තෙවලු මැරුණා. අපේ සොහනක් නැති සොහනක් තියනවද? ගිහිල්ලා ගමක බලන්න හමුදා සොල්දාදුවෙක් මිහිදන් කරපු නැති සොහනක් ඔය තියෙන්නේ. කියන්න ඇවිල්ලා කවුරු හරි නැති සොහනක් තියනවද කියලා. ඒ නිසා අපි මේ ජාතිවාදී මෙතන ද්‍රවිඩ මන්ත්‍රීවරු ඉන්නවා. උතුරු නැගෙනහිර මන්ත්‍රීවරු ඉන්නවා. අපිට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. නමුත් අපි කතා කරන්න ඕන දේ මේ රට වෙනුවෙන්. අවුරුදු 16ක යුද්ධ ජයග්‍රහණයම කරලා අපිට නිදහස ලැබිච්ච මේ රට වෙනුවෙන් අපි කතා කරන්නේ නැද්ද? එහෙනම් අපි මොකටද මේ පාර්ලිමේන්තුවට එවලා තියෙන්නේ? බහුතර මේ සැරේ ප්‍රාදේශීය සභා ඡන්දෙදි බහුතර මන්ත්‍රීවරුන්ට ඕගොල්ලන්ට ඡන්දෙ දීලා තියෙන්නේ කොහෙද? ගම්පහ දිස්ත්‍රික්කේ. බලන්න. කොළඹ දිස්ත්‍රික්කේ, හෝමාගම, මහරගම, කැස්බෑව, කඩුවෙල. ඒවා දීලා තියෙන්නේ කාටද? සිංහල බහුතර මිනිස්සු ඡන්දෙ දීලා තියෙනවා මාලිමාවට. කුරුණෑගල. කුරුණෑගල කී දහක් හමුදා සොල්දාදු ජීවිත පූජා කළාද? ගම් ගනව්වල පොළොන්නරුව, බදුල්ල, මොනරාගල, මාතර, ගාල්ල කී දහක් තරුණයෝ ජීවිත පූජා කළාද මේ යුද්ධය වෙනුවෙන්? ඒ නිසා මේ යුද්ධය ගැන කවුරු හරි මේ ජයග්‍රහණය ගැන කවුරු හරි කියනවා නම් මේක වැරදි විදියට අපි කරා කියලා ඒක කියන්න එපා. වැරදි විදියට කරේ ඉල්ලුවා, ඉල්ලගත්තා. දැන් ඉතින් අද ඇමතිතුමා කියනවනේ අර්ජුනා ගිහිල්ලා ලුණු එවන්න එපා කියනවා කියලා. අපිට ලුණු නෙවෙයි වවුනියාවෙන් එහා පැත්තට යාපනයේ අපේ රටේ යාපනයේ පැත්තට යන්න නිකන් පයින් ගිහිල්ලා බලලා එන්න බැරි තත්ත්වයට මේ රට පත් වෙලා තිබ්බා. අනේ ඒක ගැන අපි කවුරුත් පිළිගන්න ඕනේ. රණවිරුවෝ අද අතපය නැතුව දහස් ගණන් රණවිරුවෝ ඉන්නවා. ඒ රණවිරු ජයග්‍රහණය ගැන අපි මේ සුළුවෙන් තකන්න එපා. ජනාධිපතිතුමා අතින් සමහර විට කතාවදී ජනාධිපතිතුමාගේ අතින් වරදින්න පුළුවන්. මේ රටේ නායකයෝ ඔළුවේ ප්‍රශ්න තියාගෙන එනකොට නමුත් ඒ කතාව අනිත් අය ඇවිල්ලා මේ පාර්ලිමේන්තුවේ ජනාධිපතිතුමා කරපු කතාව එහෙම කරන්න එපා කියා. ඒ වගේම ඕගොල්ලෝගේ ආණ්ඩුව, ඕගොල්ලෝගේ රජය අපි මේ දේශපාලන නායකයොත් එක්ක වැඩ කරලා තියෙනවා. මම 2009 ඌව පළාත් සභාවට ඉල්ලපු දවසේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා යුද්ධය දිනපු දවසේ මේ පාර්ලිමේන්තුවේ මම පළවෙනි දවසේ කියන්නේ යුද්ධය දිනපු මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක කිසි කෙනෙක් ඒ කාලේ ගිහිල්ලා විවාද කරන්න තර්ක කරන්න මම පළවෙනියට තර්ක කරා. මොකද්ද මං කිව්වේ? එදා නිමල් සිරිපාලට විරුද්ධව අපේ බදුල්ල දිස්ත්‍රික්කේ නායිකාවක් කේලමක් කියනවා. මහින්ද මහත්තයා මගෙන් ඇහුවා චාමර මේ කියන්නේ ඇත්තද? මං කිව්වා සර් මෙයාට පිස්සු. කේලම් කියන එක මං නැවැත්තුවා. හැබැයි එදා මට නැගිට්ටා මහින්ද මහත්තයා මට විරුද්ධව. හැබැයි 2015 දී කේලම නිසා මෛත්‍රීපාල ගිහිල්ලා ඡන්දෙ ඉල්ලුවා මෛත්‍රීපාල ජනාධිපති වුණා. කේලමක් නිසා. ඒ වගේම 2022 ගෙනාවා ගෝඨාභය මහත්තයා අපි පොහොර කේස් එක. මැති ඇමතිවරු ළඟ හිටියා 20ක්. නිමල් සිරිපාල, රමේෂ් පතිරණ, චන්ද්‍රසේන, ගෝඨාභය මහත්තයා වට කරගෙන. හැබැයි මැති ඇමතිවරු කැබිනට් එකේ අනුමත කරලා ඇවිල්ලා කට අරින්නේ නෑ නායකයාට බයයි. මැති ඇමතිවරු නායකයාට බයයි කට ඇරියේ නෑ. විෂය භාර ඇමති අද ඇතුලේ ඉන්නවා අලුත්ගමගේ ඇමතිතුමා. අහන්න මම විතරයි කෙලින් ගිහිල්ලා කිව්වා මේක කරන්න එපා. මේක කරොත් යුද්ධයට වැඩිය අමාරු වැඩක්. මේ පොහොර ප්‍රශ්නේ.. ඒ නිසා මේක දෙවෙනි පාර කරන්න ඔයා ඊළඟ ජනාධිපතිවරණේ දිනලා ඕක කරන්න එපා කිව්වා. මොකද වුනේ? අහිංසකම මන්ත්‍රීවරයා මේ පිටිපස්සේ ඉන්නෙත් අහිංසක මන්ත්‍රීවරු. මේ අය නෙවෙයි, මේ ඉස්සරහා ඉන්න අය නම් අපි දන්නවා. පණ යනකන් JVP කරලා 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 ඇවිල්ලා ඉන්න අය. අනිත් අය මේ ඉන්නේ 159 වෘත්තීය වේදීන්, යම් යම් ව්‍යාපාරවල හිටපු ගුරුවරු, නැත්තම් වැදගත් හැකියාවල ආපු අය. මේ අය පලි නෑ මොන හරි වුණාම. අන්තිමට මොකද වුනේ? අන්තිමට වුනේ අර පොළොන්නරුවේ අහිංසක මිනිහා මැරුණා. අතුකෝරළ මන්ත්‍රීතුමා පාරේ මැරුවා. ඒක තමයි අන්තිමට වුනේ පොහොර ප්‍රශ්නේ. නිසා අපි නායකයන්ට අපි මේ සරත් පොඩ්ඩක් කතා කරන්න ඉඩ දෙන්න නියෝජ්‍ය ඇමතිතුමා. ඔබතුමා අහනවා වගේම ඔබතුමාට මේ ආණ්ඩුව ගෙනියන්න උවමනාව ඇති. හැබැයි ආණ්ඩු ගෙනියන්න නායකයාට කෙලින් කතා කරන්න. වැරදි තැන පෙන්නලා දෙන්න සර් මේක කරන්න එපා. සර් අපි මේ බෞද්ධ රටක ඉන්නේ. සිංහල බහුතර මිනිස්සු ඉන්නේ සර්. සහෝදරයා හරි ඕගොල්ලෝගේ භාෂාවෙන් කියන්න. මන් දන්නේ නෑ ඕගොල්ලෝගේ භාෂාව. අපේ භාෂාව ඕගොල්ලෝගේ භාෂාව අපි දන්නේ නෑ. හැබැයි වැරදි පාරේ යනවා නම් හරවන්න. අපි වැරදි පාරේ ගිහිල්ලා හරවුවා. මට ඌව පළාත් සභාවේ ඇමතිකම දුන්නේ නෑ. වැරදි පාර හරවන්න ගිහිල්ලා. දයාසිරි ලේකම්තුමා Honorable දන්නවා. Shamala Sampath Dissanayake, you have 2 more minutes. හරි ස්තුතියි. ඒ නිසා වැරදි පාරේ හරවන්න එපා. ගෝඨාභය මහත්තයාට මං පළවෙනි පාර ඇමතිවරු 22ක් ළඟ තියන එක ඇමති කෙනෙක් කිව්වේ නෑ. මට රමේෂ් පතිරණ කිව්වා මෙහෙම තව ටිකක් කියන්න. මම කිව්වා. මම කියපු එක හරි ගියා ඇමතිතුමා. මම ආවා එන්න එළියට. මොකද වුනේ? අවුරුද්දක් යනකොට අරගලයක් හැදුනා. අන්තිමේදී මන්ත්‍රීවරුන්ගේ ගෙවල් ගිනි ගත්තා. එක මන්ත්‍රී කෙනෙක් මැරුණා. මැරිච්ච මන්ත්‍රීවරයාගේ මළ ගෙදර පොළොන්නරුවේ යන්න 225න් එකෙක් හිටියේ නෑ. චාමර සම්පත් විතරයි පෙට්ටියට අත ගහලා ආවේ තනියෙන් ගිහිල්ලා. මැරිච්ච මන්ත්‍රීවරයාගේ. මම මේ ඊයේ පෙරේදා මන්ත්‍රී කෙනෙක් මැරුණා මෙතන. මං හිරගෙදර හිටියේ නැත්තම් මං සහභාගී වෙනවා. නෑ නෑ ඔයගොල්ලොන්ගේ කෙනෙක් නැති වුණානේ. ඒ මළ ගෙදරත් මං හිටියා නම් යනවා. මට යන්න බෑ එදා හිරගෙදර මං හිටියේ. මං දැක්කා මේ මන්ත්‍රීවරයෙක් නැති වුණා කියලා. 225 එක මන්ත්‍රී කෙනෙක් හිටියේ නෑ. අහගන්න මේවා. පාරේ මැරිච්ච මන්ත්‍රීවරයාගේ මළ ගෙදර ගෙනියන්න. යන්න සහභාගී වෙන්න. මම විතරයි ගියේ. ගෙවල් ගිනි ගන්නවා. යන්න බෑ පොළොන්නරුවට ඒ වෙලාවේ. මම ගිහිල්ලා මරණයට සහභාගී වෙලා ආවා. නිසා මේවා ඇමතිලා ආණ්ඩු කරයි. ඇමතිලා ගාන හොයාගයි. ඇමතිලා හොඳට ඉඳී. ඇමතිලා විපක්ෂයටත් ගිහිලා ඉඳී. ඊළඟ සැරේ කියයි අපි ටික විපක්ෂයට යන් කියයි. හැබැයි පසු පෙළ සහ අනිත් සියලු දෙනාට මම කියන්නේ ඒකේ පරිප්පු ඔක්කොම තමයි කන්නේ. අපි ඒ පරිප්පුව කෑවා. අපි 153ක් හිටියා ඔතන. මම හිටියා අන්න අර මගේ සහෝදර බලගල්ල මායි මන්ත්‍රීතුමා හිටපු පුටුවේ ඔතන. මමත් හිටියා ඔතන. ඔක්කොම පරිප්පු කෑවේ එක වැරද්දකට. වැරදි කරා වගේම වැරද්ද නිවැරදි කරන්න බලන්න. නායකයෝ නිවැරදි කරගන්න. නායකයන්ගෙන් සමහර වෙලාවදී වැරදි වචන වෙනවා. නායකයෝ අතින් සමහර වැරදි වෙනවා. අපි ඒවා මේවා කියන්නේ නෑ. හැබැයි මේ රණවිරු ජයග්‍රහණය පහළට දාන්න එපා. මේ රණවිරු ජයග්‍රහණය අද අර්ජුනාගෙන් මේ ආවනේ එළියට. අපේ අර්ජුනාගේ කටින්ම ආපු එක අපේ කර්මාන්ත ඇමතිතුමා කිව්වනේ. Honorable Chamala Sampath ඒ නිසා ඒ Dissanayake, ගැන your time is up. අපි කල්පනාවෙන් මේ රණවිරු කර උතුම් දේ ඒක ආරක්ෂා කරන්න. සොල්දාදුවෙක් නෙවෙයි රණවිරුවට වැඩිය උඩින් වචනයක් කියන්න තියෙනවා නම් ඊටත් වැඩිය උඩින් තියන්න. උඩින් තියලා කතා කරන්න. කතා කරලා අපි ඒ ජයග්‍රහණය විඳින්න. මේවා අපි ඉල්ලන් කාපුවා නෙවෙයි, අපිට දැම්මේ පරිප්පු. අන්තිමට අපිට සිද්ධ වුණා. කැබිති ගොල්ලා ඒ කපලා මරණ ටික දැකපු ගමන් තමයි මහින්ද රාජපක්ෂ මහත්තයාට සිද්ධ වුණේ යුද්ධයට යන්න. Honorable Chamala ඉවර කරගන්න. Sampath Dissanayake, can you please wind මම up? මෙතනින් අවසන් කරනවා. මේ සියලු දෙනාට පසු පෙළ නෙවෙයි මේ 225ම දේශපාලනය තුල හැමදාම නත්තල් නෑ. ඈ ඒකත් හොඳට හිතා ගන්න. හැමදාම නත්තල් නෑ. අන්න ඒක නිසා මගේ කතාව අවසන් කරනවා. Honorable Manoj Rajapaksa, you have a total allocation.